සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා සිනමා චාරිකාවට. ඔන්න එහෙනම් මිත්‍රවරුනි මිෂන් ඉම්පොසිබල් කතාමාලාවේ 2018 නිකුත් වෙච්ච තවත් එක් සුපිරිම කතාවක් ගේන්නයි හදන්නේ. මේ කතාමාලාවේ ඉතිහාසයේ රන්නකුරෙන් ලියවුණු බවට ඔබ අපි කවුරුත් දන්නවා. අද කතාවට යන්න කලින් පුංචි දැනුවත් කිරීමක් කරනවා. ලෝකයේ හොඳම ටීවී සීරීස් බලන්න ඕනි නම් චාරිකාව එපිසෝඩ්ස් මගේ අලුත්ම channel එකට subscribe කරලා තියාගන්න. එසේනම් මිත්‍රවරුනි අද කතාවේ නම තමයි Mission Impossible Fallout. කතාවේ ආරම්භයේදී අපි දකිනවා ඊතන් තමන්ගේ පෙම්වතියත් සමග යුග දිවියට එළමෙන සිදුවීමක්. අද කතාව හොඳට තේරුම් ගන්න නම් මිත්‍රවරුනි මීට කලින් තාපු කතාව බලලා යන්න කියලා මම මගේ මිත්‍රයෙක්ගෙන් ඉල්ලා සිටිනවා. පූජකයා මෙතනදී ඊතන්ට දෝෂාරෝපණය කරනවා මේ තැනැත්තියගේ ජීවිතේ ප්‍රශ්න ගොඩකට ඇද දැම්මට. බැලින් නම් මේ ඉන්නේ මිත්‍රවරුනි කලින් කතාවේ හිටපු සොලමන් ලේන් නේද? ඔහු මෙතනදී ඊතන්ට කියනවා ඔයාට මාව මරන්නයි තිබ්බේ කියලා. ඉතින් මේ සීනෙන් බය වෙච්ච ඊතන් ඒ මොහොතේම හැරෙනවා. ටික වෙලාවකින් කවුදෝ කෙනෙක් දොරට තට්ටු කරන ශබ්දයක් ඊතන්ට ඇහෙනවා. ඇවිල්ලා බලනකොට නාදුනන කෙනෙක් කියනවා කුණාටුව එනවා. රණශූරයාව නැවත කැඳවනවා. මම තමයි කුණාටුව. අනතුරුව මේ මිනිස්සයා ඊතන්ට යම් පාර්සලයක් දීලා මෙතනින් පිට වෙනවා. මේ පොත ඇතුලේ තියෙන මිත්‍රවරුනි IMF එකේ රහසිගත පණිවිඩයක්. අනන්‍යතාවය තහවුරු කිරීමෙන් පසුව සුබ උදෑසනක් මිස්ටර් හන්ට්. නීති අපලංගු කරන්න සොලමන් ලේන්. ඔබ ඔහුව අල්ලාගත් දවසේ ඉඳලා දැනට අවුරුදු 2කට කලින් ඔහු ලෝකයේ නැතිවීමෙන් ඔහු නොහිතපු විදිහේ ප්‍රතිඵල ලෝකයට ඇති කරලා තියෙනවා. ඔහුගේ විශ්වාසලාගත් තොර පරීක්ෂකයින්ගේ සම්මේලනය මුළු ලෝකේ පුරා මහත් විනාශයක් කරනවා. CIA විශේෂකාර අංශයේ පවසන ලෙස ලේන්ගේ කණ්ඩායම වුන් දඩයම් කරනවා. ඒත් ගොඩක් නොදන්නා අය හැමතැනම විසිරලා ඉන්නේ. ඔවුන් කුලියට එක් ත්‍රස්තවාදී වැඩ සිදු කරනවා. ඔවුන් තමයි වග කියන්න ඕනි මෑතකදී ඉන්දියාවේ කාශ්මීරයේ ඇතිවෙච්ච පැපල වසංගතයට. ඒ වගේම පාකිස්තානයේ දරුවන් ඉන්න දේශ සීමාවේ ලෝකයේ ජනගහනයෙන් 3/1 තර්ජනයට ලක් කරමින් වසංගතය මේ වෙනකොට මර්ධනය කරලා තියෙනවා. ඒත් බුද්ධංශ තොරතුරු වලින් පෙන්눔 කරනවා අලුත් සේවාදායකයෙක් දූතයෙක්ව කුලියට අරන් තියෙනවා අලුත් මෙහෙයුමක් කරන්න. ඔවුන්ව සම්බන්ධ කරගෙන තියෙන්නේ මෙන්න මේ පුද්ගලයා විසින් හඳුනා නොගත් අන්තවාදියෙක්. දන්න එකම දේ තමයි ඔහුගේ කේතනාමය ජෝන් ලාක් කියන එක. මේ විනාශකාරී අන්තවාදියාට දැනට ලෝකේ පවතින ක්‍රමය විනාශ කරන්න ඕනි. පළමුව මහා ව්‍යසනයකින් තොරව කිසිදු සාමයක් ඇතිවන්නේ නැහැ. විශ්වාස කරනවා ලාක් වග කියන්න ඕනි කියලා නොර්ජියානු පරමාණු ආයුධ විශේෂඥයෙක් වෙන නීල්ස් ඩී බෲග්ගේ පැහැර ගැනීමට. මේ අතරතුර දූතයින් සම්බන්ධ කර තිබෙනවා නැගෙනහිර යුරෝපයේ අන්ඩර්වර්ල්ඩ්යත් සමග ඔවුන් ගාව තිබෙන ප්ලූටෝනියම් හරයන් 3ක් අර ගැනීමට. මේවා නැගෙනහිර රුසියාවේ මිසයිල් වලින් හොරකම් කරපුවා. මේන් පැහැදිලි වන්නේ ජෝන් ලාක් සහ දූතයින් එකට වැඩ කරන ක්‍රියාකාරී පරමාණු කවියක් ඔවුන්ට ලබා ගැනීමට. NASA එක අනුමාන කරනවා ඩී බෲග්ගේ දැනුම තියෙන පුද්ගලයෙක්ට උපකරණ තියෙනවා නම් පරමාණු කවි 3ක් හදන්න පුළුවන් පැය 72කින්. මේ අවි රැගෙන යන්න පුළුවන් විදිය වගේම එක රැයකින් ලෝකේ පුරා ඕන තැනක පුපුරවන්න පුළුවන්. ඉතින් මේ මහා විනාශය නවත්තන එක තමයි ඊතන්ගේ මෙවර වගකීම් වෙන්නේ. සුපුරුදු පරිදි පණිවිඩය තප්පර 5කින් විනාශ වෙලා යනවා. කතාව ඊගාව මොහොතේ ඇදෙන්නේ අර ප්ලූටෝනියම් ගනුදෙනුව සිද්ධ කරන්න යන ස්ථානයටයි. බුද්ධ්‍යංශ තොරතුරු වලට අනුව අන්ඩර්වර්ල්ඩ් එකෙන් ප්ලූටෝනියම් ලබා ගැනීමට අපේ කණ්ඩායම සූදානම් ඉන්නේ. අපේ බෙන්ජිනන් ටිකක් දැන් හොඳටම කලබල වෙලා මේ අතරවාරයේ ලූත තමන්ගේ වාරේ එනකන් බලාගෙන ඉන්නේ. කොහොමරි ටික වෙලාවකින් අනතුරුව මේ කියන පුද්ගලයා මේ ස්ථානයට එනවා. අර සල්ලි ටික සූදානම් කරගන්න කියලා ලූතට කියද්දි බෑග් එකේ සිප් එක වහනවත් එක්කම මෙයා හිටපු ස්ථානයේ පවර් කට් වෙනවා. මොකද්ද සිද්ධ වුනේ කියලා බලන්න එනවත් එක්ක ලූතගේ ඔළුවට පිස්ටල් එකක් තමයි දික් වෙන්නේ. අර ජෝන් ලාක් කියව මනුස්සය විදියට තමයි ඊතන් මෙතනදී පෙනී සිටින්නේ. තමන් ගැන කිසිම සැකයක් ඇති වෙන්නේ නැති වෙන විදියට ඊතන් මෙතනදී ලස්සනට ගේම ගහනවා. අනතුරු අර ගෙනාව ප්ලූටෝනියම් ටික මේ ආකාරයෙන් මේ දෙන්නට පෙන්වනවා. වෙන්ජි මෙයා පරීක්ෂා කරලා බැලුවාම ඒවා 100%ක් ඇත්ත. දැන් ඉතින් තියෙන්නේ ගනුදෙනුවට අදාළ මුදල් ටික ලබා දෙන්න. මුදල් ගේන්නේ ඉතින් ලූත ඉන්නේපයි. ඉතින් මේ මනුස්සයාට මේ දෙන්න ගැන ඇතිවෙච්ච සැකෙත් එක්ක මුන් දෙන්නව මරලා දාන්න කියනවත් එක්කම එයාගේ මිනිසුන්ට වගේ මේ පුද්ගලයාටත් වෙඩිපාරවල් 3ක් ඔය ආකාරයෙන් යොමු වෙනවා. මේත් එක්කම මේ දෙන්නත් ඉක්මනින්ම කව වෙනවා. ලූතට කතා කරනකොට වෙනත් කෙනෙක් කියනවා ලූත මෙතන නැහැ. දූතයින්ට මොනවද ඔබ වෙනුවෙන් කරන්න පුළුවන්? ඔයාට මොනවද ඕනි? අපිට ප්ලූටෝනියම් ටික දෙන්න. දීලා මෙතනින් පාඩුවේ ඉවත් වෙන්න. ඊතන් මේලා බෙන්ජිට කියනවා වාහනේ අරගන්න කියලා. අනතුරුව බෙන්ජි දුරස්ත පාලකයක් ආධාරයෙන් වාහනේ මේ දෙන්නගේ අසලට අරගන්නවා. පසුව ප්ලූටෝනියම් ටිකත් එක්කම ස්ථානයෙන් පිට වෙන්න හැදුවත් ලූතව මේ වෙනකොට මුන් අල්ලගෙන ඉන්නේ. ටික වෙලාවකින් ඊතන් එක පාටම ලූතට වෙඩි තියන ගමන් ඒ හටගත්ත ඩිස්ක්‍රැෂන් එකෙන් ප්‍රයෝජනය අරගෙන අනිත් අයටත් වෙඩි තියනවා. මේත් එක්කම වෙපන් එකක් ගත්ත බෙන්ජිත් ලූතගේ සහයට එනවා. බය වෙන්න දෙයක් නැහැ. ඊතන් තියලා තියෙන්නේ ලූතගේ බොඩි ආම් එකට. කොහොමරි ඉතින් මේ සිද්ධියෙන් අනතුරුව ප්ලූටෝනියම් කොහෙද කියලා මෙයාලා බලනකොට තමයි ඒවා මේ වෙනකොටත් අතුරුදහන් වෙලා කියන බව මෙයාලා දකින්නේ. පහවදා උදෑසන වනකොට ප්‍රවෘත්ති වල කියනවා රෝමේ සිද්ධ වෙච්ච විශාල පිපුරුම් 3ක් ගැන. මේ පිපිරීම මගින් විශාල ජීවිතහානි ගොඩක් සිද්ධ වෙලා හමාරයිලු. මේ ගැන ඊතන් විශාල සිත් වේදනාවකින් ඉන්නකොට ලූත කියනවා ඔහුව මුණ ගැහෙන්න වෙලාව හරි කියලා. මේ තමයි අර මං කලින් පෙන්නපු පරමාණු පිළිබඳ විශේෂඥයා. පොරක් දකිනා ප්‍රවෘත්ති වලින් මේ සිද්ධ වෙලා තියෙන ව්‍යසනය ගැන. මූට් නම් ඒක දකිනකොට එන සතුටුයි.
විනාඩි කිහිපයකින් මේ දෙන්න එනවා මුත් එක්ක ටිකක් කතා කරන්න. මේ මනුස්සයා තනිකරම අන්තවාදී මත තියෙන පුද්ගලයෙක්. මම මේ කොච්චර කාලයක් හිටියද? සතියකට කිට්ටු එනවා. මොකද්ද අන්තිමේට මතක? මම වාහනේ පදිමින් යනකොට කවුරු හරි මාව හැප්පුවා. ඔන්න ඔය තියෙන ඩිවයිස් එකෙන් තමයි මේ මනුස්සයා ලාක් එක්ක මේ සිද්ධීන් ගැන කතා කරන්නේ. ඒ වගේම මේ බෝම්බ වල මෙකැනිසම් එකට අදාළ සියලුම දත්තත් ඒක ඇතුලේ තියෙනවා. නමුත් ඒකේ කෝඩ් එක මෙයාලට කඩා ගන්න විදියක් නැහැ. මොකද ඒ දෙයට උත්සාහ කරොත් මේ උපකරණය විනාශ වෙලා යනවා. මු කිසි දෙයකට සහාය ලබා දෙන්නේ නැති එකත් එක්ක ඊතන්ට නම් දැන් හොඳටම තරහා ගිල්ලා ඉන්නේ. මේ මනුස්සයා මෙහෙම කොන්දේසියකට නම් එනවා. දැන් ඉතින් පිපිරීමත් සිද්ධ වෙලා තියෙන නිසා මේ මනුස්සයාට අවශ්‍යයිලු මේ නිර්මාණය පිටිපස්සේ Taman හිටව බව ලෝකයා දැනගන්න. එහෙම කරොත් අර කේතේමු ලබා දෙනවලු. ඉතින් එක දුරකථන ඇමතුමකින් ඊතන් මේ දේ සිද්ධ කරනවා. ප්‍රවෘත්ති වල තමන්ගේ නම ඇහෙනකොට පුදුම ආඩම්බරයක් මූට එන්නේ. දැන් ඉතින් පිපිරීමත් සිද්ධ වෙලා මූට ඕනි දෙයක් සිද්ධ වෙච්ච නිසා මේකේ රහස් කේතය මේ මනුස්සයා ලබා දෙනවා. ඉතින් මේක ආධාරයෙන් ලූතර්ට පුළුවන් වෙනවා ජෝන් ලාක් එක සිද්ධ කරන්න තියෙන ගනුදෙනු වගේම මේ උපකරණයට අදාළ සියලුම විස්තර ලබා ගන්න. ඔන්න දැන් තමයි මිත්‍රවරුනි සෙල්ලම් පටන් ගන්නෙ. මොකක්ද අත්වලා මේ ඒ උනේ මහාචාර්යතුමාට හීන් දාඩිය දාලා. මෙන්න අර ප්‍රවෘත්ති කීප එක ඇවිල්ලා අහනවා අපිට ඒක ලැබුණාද කියලා. අනිවාර්යෙන්ම ලැබුණා. ඔන්න දැන් ඔයාලා හිතා ගන්නකෝ මෙතන සිද්ධ වෙච්ච දේ. ප්‍රවෘත්ති වල පෙන්නා වගේ තාම ප්‍රහාරයක් සිද්ධ වෙලත් නැහැ. ඔයා මුහුණ දුන්න කාර් අනතුර සිද්ධ වුණේ හරියටම පැයකට කලින්. මම යනිත් කාර් එක පැදෙව්වේ. මං අහන්නේ මිනිස්සෙක්ව රවට්ටනවා කියලා. මෙහෙමත් රවට්ටනවද? කතාවේ ෆ්‍රේම් එක ඊගාට ඇදෙන්නේ අපේ ලේකම්තුමාට. ඊතන් එනකන් තමයි ඔය බලන් හිටියේ. ජර්මනියේ CIA එකට අයත් ගුවන් හමුදා මුලස්ථානයක තමයි අපි මේ වෙනකොට ඉන්නේ. අර අන්ලොක් කරගත්ත ෆෝන් එක ආධාරයෙන් මෙයාලට පුළුවන් වෙලා තියෙනවා ජෝන් ලාක්සා මෙන්න මේ කාන්තාව අතර යම් සම්බන්ධයක් තියෙනවා කියලා එලි කරගන්න. ඇලේනා තමයි මේ කෙනාගේ නම. අවියායුධ වෙළඳාම, මුදල් වංචාව, ප්‍රබල දේශපාලන සම්බන්ධ වලින් ඇයට ආරක්ෂාව සපයනවා. ලාක්සා මේ කාන්තාව අතර අදරෑ හමුවක් තියෙනවා. නම් නොකරන ලද පැකේජයක් ප්‍රවාහනය කිරීම ගැන සාකච්ඡා කරන්න. අපිට අනුමාන කරලා කියන්න පුළුවන් ඒ අපෙන් නැතිවෙච්ච ප්ලූටෝනියම් කියලා විතරයි. ඔවුන් පුද්ගලිකව හමු වෙලා කතා කරනවාද පැරිසියේ ග්‍රෑන්ඩ් පැලස් ලොජ් එකේ. බර්ලින් වලදී ඊතන් තමන්ගේ මෙහෙම අසාර්ථක වීමත් එක්ක සමාගමෙන් පොඩ්ඩක් ඊතන්ට කේස් එකක් අදින්න අරගෙනයි තියෙන්නේ. නමුත් ඒ වෙලාවේ ඊතන් කරේ තමන්ට කරන්න තිබ්බ හරිම දේ තමයි. ඒ තමයි තමන්ගේ යාළුවන්ව බේරගන්න එක. ඊතන් තමන්ගේ මෙහෙමට පිටත් වෙන්න හදද්දී තවත් සුපිරි තරුවක් කතාවට එන්ටර් වෙනවා. ඒ තමයි අපි කවුරුත් දන්න සුපර්මෑන්. CIA එකේ ප්‍රධානතුමියත් එක්ක තමයි ඔය එන්නේ. IMF එකෙන් මේ කේස් එක බාරව තිබ්බත් මේ ගෑණි අවසර අරගෙන තමන්ගේ නිලධාරියෙක්වත් මේ මෙහෙමට යොදවන්න. මෙයාගේ නම තමයි වෝල්ක. වෝල්ක කියන්නේ තනිකරම තමන්ගේ මෙහෙම හොදින්නෝ නරකින් සිද්ධ කරන කුලී ඝාතකයෙක් වගේ පොරක්. කොහොම හරි ඉතින් අන්තිමේට මේ දෙන්නම මෙහෙම බලා පිටත් වෙනවා. ඊතන්ගෙන් මෙහෙම ගැන පැහැදිලි කිරීමක්. මේ ගුවන් යානයේ වාණිජ ගුවන් සමාගමක් වගේ පෙනී සිටින්නේ. ඒ නිසා අපිට අඳුරගන්න නැති වෙන්න යන්න පුළුවන්. ඇලේනා ලාක්ව හම්බ වෙන්නේ VIP ලොජ් එක මධ්‍යම රාත්‍රියේ. කාටවත් වෙන්දේසියට ඇතුල් වෙන්න බෑ. කලින් ලබා දුන්න ඉලෙක්ට්‍රොනික හැදුනුම්පතක් නැතුව. අපිට ලාක්ට අනන්‍ය අංකය ලැබෙනවා. ලාක්ගේ බෑන්ඩ් එක ආධාරයෙන් අපිට ඉන්න තැන හොයාගන්න පුළුවන්. ඊට පස්සේ මොකද්ද කරන්න හිතන් ඉන්නේ? මම එයාගේ හැදුනුම්පත අනුමාන කරලා එලේනාව සම්බන්ධ කරගෙන අපිව පැකේජ් එක ගාවට අරන් යනවා. ඔයා කොහොමද ඔය වැඩේට ලාක්ව අල්ලගන්නේ? මම එයාට මේකෙන් විදිනවා සෙනග මැද්දෙම. තප්පර 10කින් එයා බීලා විරිවෙච්ච කෙනෙක් වගේ පෙනේ. පියාසර කිරීමෙන් අනතුරුව දැන් මෙයාලා අදාළ ස්ථානයට ළඟා වෙලා ඉන්නේ. ඉහළ වායුගෝලයේ ඔක්සිජන් නැති නිසා එයා සප්ලයි එක වෙනම ওই විදියට ලබා ගන්නවා. ඊතෙන් තමයි වෝල්කගේ ඔක්සිජන් ටැංක් එකත් හදලා දෙන්නේ. ජම්ප් එක දාන්න පල්ලයට ඇවිල්ලා බලද්දී නොසිතූ විදිය අයාපත් කාලගුණ තත්ත්වයක් පහළ තියෙනවා. තවදුරටත් මේ ගැන හිතන්න ඕනේ කියලා ඊතන් කියනකොට ඊතන්ට පැත්තකට වෙන්න කියලා වෝල්ක ගිහින් පයින්නවා. දැන් ඉතින් මොනවා කරන්නද? ඊතනුත් මේත් එක්කම ගිහින් පයින්නවා. මේ කුණාටු හරහා මේ විදියට පහළට ඇදෙනකොට එකවරම අටගත් අකුණක් නිසා වෝල්කගේ සිහිය නැති වෙනවා. ඒ විතරක් නෙමෙයි මේ වෙනකොට යාගේ ඔක්සිජන් ටැංක් එකත් ගැලවිලා ගිහිල්ලායි තියෙන්නේ. කොහොම හරි කරලා වෝල්ක ගාවට ආපු ඊතන් තමන්ගේ ඔක්සිජන් ටැංක් එක වෝල්කට සම්බන්ධ කරවනවා. අන්තිමට මුගෙත් පැරෂූට් එක දිගහැරවලා අපේ ඊතනුත් කොහොම හරි කරලා පැරෂූට් එක දිගහැරව ගන්නවා. මට ඉතින් ඔයින් බේරුණා. රෝල් වෙලා පල්ලයට වැටෙනකොට වෝල්ක නම් එනවා නිකන් කිසි දෙයක් සිද්ධ වෙච්ච නැති ගානට. දෙන්නත් එක්කලා කෙමෙන් ඇතුල් වෙද්දී වෙන්දේසියත් අනිත් පැත්තෙන් ආරම්භ වෙලායි තියෙන්නේ. ඔන්න ඔය ඩිවයිස් එකෙන් ජෝන්ලා ඉන්න තැන පෙන්නනවා. ඉතින් ඇඳුනුත් මාරු කරගත්ත මේ දෙන්නා මේ සෙනග අතරේ තමන්ගේ ගොදුර හොයන්න පටන් ගන්නවා. පේන විදියට වෝල්කර්ට මේ මනුස්සා ගැන සංඥාවක් ලැබිලා ඊතෙන්ටත් කතා කරලා මේක පෙන්නනවා. පසුව දෙන්නත් එක්කලා වොෂ්රූම් එක ඇතුළටත් මේ ආකාරයෙන් එනවා. අදාළ පුද්ගලයා මේක ඇතුළේ හොයනකොට ඔය අද්දිකත් සෝදමින් ඉන්නේ ඒ කියන මනුස්සයා තමයි. ඊතන් මේ වෙලාවේ විශේෂයිත කට්ටෙන් පාර දෙන්න හැදුවත් ඒක සාර්ථක වෙන්නේ නැහැ. මේත් එක්කම වෝල්කත් ඔය විදියට එහා පැත්තෙන් එනවා. සාමාන්‍ය මනුස්සයා මෙතනින් ගියාට පස්සේ ඊතන් නැවතත් අර කට්ටෙන් පාර දෙන්න හැදුවත් වැඩේ එච්චර ලේසි වෙන්නේ නැහැ. මේ වෙලාවේ වෝල්ක මුට සිහිය නැති වෙන්නක් ගහලා දානවා. වොෂ්රූම් එකක් ඇතුළට ඔය විදියට ඇදලා අරගෙන මොන ස්කෑන් කරන්න කියලා යද්දී වෝල්කේ ගැහුවේ ලැප් එක දාලා තිබ්බ බෑග් එකෙන්නේ. දැන් ඒක පිස්සු නටන්න පටන් අරගෙනයි තියෙන්නේ. මේ අතරවාරේ එළියට මිනිස්සු ටිකක් දකිනවා. හෙන කකුල් ගොඩක් ඔය විදියට තියෙනවා. විස්මුණ ඔය විදියට සකස් කරමින් ඉන්නකොට මුන් ටික ඇවිල්ලා එළියේ ඉඳන් කිඳි දානවා. කොහොම හරි මුන් ටික වෙලාවකින් පිට වෙලා යද්දී මේ චයිනීස් හාදයට නැවතත් සිහිය එනවා. මේ වෙලාවේ මේ පුංචි හාදයා අප්පට සිරිවෙන ගැහිල්ලක් තමයි ගාන්න ගන්නෙ. මේ දෙන්නට එකතු වෙලාවත් මුව කන්ට්‍රෝල්
කරගන්න බෑ. කොහොම හරි මේ විදියට සෑහෙන වෙලාවක් මේ තුන්දෙනා මරා ගන්නවා. අන්තිමේට වෙපන් එකක් අතට ගත්ත මේ හාදයා ඊතන්ට වෙඩි තියන්න යනවත් එක්කම කවුදෝ මන්ද කෙනෙක් මේ මනුස්සයාට වෙඩි තියලා දානවා. බැලින්නම් ඇවිල්ලා තියෙන්නේ අපි දන්න කෙනෙක්. කලින් කතාව බලපු කට්ටියට නම් එල්සාව මතක ඇති. මේක දිහා බලද්දි වෝල්කර් අහනවා ඔයාට වෙස්මුණක් හදාගන්න පුළුවන්ද? මට වෙස්මුණක් හදාගන්න මූණක් තියෙන්න එපයි. එල්සා මූණටමයි වෙඩි තියලා තියෙන්නේ. මේ මිනිහාගේ ෆෝන් එකත් ඊතන් අරගන්නවා. ඒ වගේම අර ඇතුල් වීමේ අවසරය සහිත බෑන්ඩ් එකත්. ඔයා මට අහපු දෙයට උත්තර දුන්නේ නෑනේ. කවුද ඔයා වෙව්වේ? මට ඒක කියන්න විදියක් නෑ. ඔයාට දැන් අර කෙල්ලත් එක්ක පෙම්මමුවක් තියෙනව නේද? දැන් අපිට පොඩ්ඩක් හරි බලාපොරොත්තුවක් තියාගන්න වෙනවා. මේ දෙන්න මීට කලින් මුණ ගැහලා නැතුව ඇති කියලා. ඉතින් දැන් වෙන කරන්න දෙයක් නැති නිසා ඊතන් මේ අවදානම අරගන්නවා. ඊතන් ඇතුල් වෙනකොට එල්සත් මේත් එක්කම එනවා. ඔයා මොකද්ද කරන්නේ? මාත් ඔයත් එක්ක එනවා. ලාක්ක මරන්න ගොඩක් මිනිස්සුන්ව දාලායි තියෙන්නේ. අර මැරිච්ච කෙනා ලාක් කියලා තමයි දැනට මෙයාලා හිතන්නේ. ඒ කියන්නේ ඊතන් ලාක් විදියට ගින් අර කෙල්ලව මුණ ගැහුනොත් එතනදී අනතුරට ලක් වෙන්නේ ඊතන්ව. මොන දේ වුණත් ඊතන් නම් මේ සෙල්ලම අතාරින්නේ නැහැ. සභාවට ඇතුල් වෙච්ච ඊතන් මේ කියන කෙනා දිහා ওই විදියට බලනවා. ඉතින් මේ තමයි ඇලේනා. සාකච්ඡාවෙන් අනතුරු ඊතන් ඇවිල්ලා ඇලේනා මුණ ගැහෙනවා. ඔයා නම් ජෝන් ලාක් වෙන්න බෑ. ඇත්තටම මම නෙමෙයි. ඒක නිකන් බොරු නමක් විතරයි. ඊතන් එලේනාව ඇදලා අරන් ඔයාගේ ජීවිතේ මෙතන අනතුරක තියෙන්නේ කියලා කියනකොට එලේනාගේ සහෝදරයා පොඩ්ඩක් ඇවිල්ලා සද්දයක් දානවා. එතකොට කාටද මාව මරන්න උවමනා වෙලා තියෙන්නේ? ආරම්භයක් හැටියට ඇමරිකානුවන්ට මේ හැමෝම සිද්ධ වෙනවට අකමැති මිනිස්සු ගොඩක් ඉන්නවා. මං කියන එක විශ්වාස කරන්න එපා. නිකමඩ වටපිටාව පොඩ්ඩක් බලන්නකෝ. වටපිටාව බලනකොට සිද්ධ වෙන්න යන දේ ඇලෙනටත් තේරෙනවා. මං දන්නවා හිතන දේ. සමහර විට එයාලා එන්නේ නැත්තේ මාව මරන්න. ඒත් ඔයා අවස්ථාව ගන්නවද? ඔයා ගාව මට ඕන කරන දෙයක් තියෙනවා. මේ වෙලාවේ ආව පණ පිටින් මෙතනින් එළියට ගෙනියන්න කියලා විශ්වාස කරන්න පුළුවන් එකම කෙනා මම විතරයි. නැත්තම් ඔයා ඔයාගේ සහෝදරයත් එක්ක යනවද? වටපිට බලපු එලේනා කියනවා මම හිතන්නේ මං දැන් ගෙදර යන්න කැමති මිස්ටර් ලාක්. ඉතින් එලේනාවත් අරගෙන මේ විදියට යද්දී තමන් ඉදිරියට එන කුලී ඝාතකින් එක්කෙනා ගානේ ඊතන් ඉවරයක් කරනවා. එලේනත් තමන් සගවන් හිටු පිහියක් අරගන්නවා. මෙයාත් ඉතින් එසේ මෙසේ කෙල්ලෙක් නෙමෙයි. කොහොම හරි යාළුවෝ දෙන්නගේ සහායත් මේ දෙන්නට මේ වෙලාවේ හම්බ වෙනවා. ඊගාට එලේනත් එක්ක මෙයාලා එන්නේ එලේන ඇතුළේ ආගේ කට්ටිය ඉන්න ස්ථානයටයි. දොර අරන් එනකොට ආයුධ ගොඩක් එක්ක හෙන සෙට් එකක් මොකක් හරි දෙයකට සූදානම් වෙනවා. ඇතුළට ආවම එලේනගේ සහෝදරයා මෙහෙම කතාවක් කියනවා. ප්‍රංශ ආණ්ඩුවට අද එයාලගෙන් අරන් ගිහුව වත්කම ලැබෙනවා. හෙට උදේ 8ට මුදල් අමාත්‍යාංශයට ප්‍රවාහනය කිරීම සිදු කරනවා. මේ පාරෙන් වාහනයක ලොකු ආරක්ෂාවක් එක්ක ඔව්ව රැගෙන යාම සිදු කරනවා. අපි මේ හරස් පාරේදී ඔවුන්ව වෙනතකට හරවනවා. එතකොට වාහනය කලින් සැලසුම් කරපු පාරක යනවා. එතකොට අපි වත්කම ලබා ගන්නවා. ඔය වත්කම කියලා කිව්වේ මිත්‍රවරුනි සොලමන් ලේන්ට මම පැරිසියට ආවේ ප්ලූටෝනියම් රැගෙන යන්න. මං හිතන්නේ මෙතන වැරදි වටා ගැනීමක් තියෙනවා. මං තරවකරුවෙක් විතරයි. මගේ ගැනුම්කරුවන්ට සල්ලිවල උවමනාවක් නැහැ. ඉතින් ඔයාට ප්ලූටෝනියම් ටික ඕනි නම් ලේන්ව අල්ලගෙන හුවමාරු කරගන්න. මම කොහොමද දන්නේ විකුණුම් කරුකාව මට අවශ්‍ය දේ තියෙනවා කියලා. මේ වෙලාවේ අර ප්ලූටෝනියම් වලින් එකක් ඊතන්ට පෙන්නනවා. පැය 48ක් ඇතුළත ගනුදෙනුකරු අනිත් එකත් ගෙනත් දේවි. මෙයාත් එක්ක හුවමාරු කරගන්න. ඉතින් සැලැස්මේ තියෙන විදියට අනුව මෙයාලා පොලිසියව වෙනත් පාරකට අරගෙන මුළු පොලිස් බලයනියම සමූල ඝාතනය කළා තමයි සොලමන් ලේන්ව අරගන්න හිතන් ඉන්නේ. මේ සිද්ධිය මැවිලා පේනකොටත් ඊතන්ට බය හිතෙනවා. ඇයි ඔයා පොලිසිය මරන්න බයයිද? ඔයා ඔය කතා කරන්නේ ජෝන් ලාක්ට මම පැපලව වසංගතේ හදවලා කාන්තාවන් සහ ළමයින්ව ඝාතනය කළා. මට ඊට වඩා පයින් සීමාවක් නැහැ. ඉතින් මේ විදියට හරි වැඩේ ඊතන් දැන් කරන්නයි හදන්නේ. ඔන්න දැන් වෝල්කර් අනවශ්‍ය දෙයක් කරනවා. ඔයා විහිළු කරනවා වෙන්න ඕන. ඔයාට ලේන්ව හිරෙන් එළියට ගන්න ඕන නම් ඒක කරන්නේ මෙහෙමයි. මට ඕන උනේ ලාක්ව එළියට ගන්න. නැතුව ඊතන් හන්ට නෙමෙයි. හුවමාරුවේදී මට ඕන උනේ ලාක්ව ඊතන් හන්ට නෙමෙයි. මෙතනදී වෝල්කර් ලොකු චෝදනාවක් දානවා. ඒ තමයි ජෝන් ලාක් නමින් සැඟවිලා ඉන්නේ ඊතන් හන්ට් බවට. මේ ගෑනු කෙනත් එක විශ්වාස කරන්න කැමති නෑ. මේකෙන් ඔයාට එක තහවුරු කරගන්න පුළුවන් වෙයි කියලා අර වොෂ්රූම් එකේදී මැරිච්ච මනුස්සයාගේ ෆෝන් එක මේ ගෑනු කෙනාට ලබා දෙනවා. ෆෝන් එක දැක්කාම ඔයාලට තේරෙනවා ඇති ඒකත් මාරු කරලායි තියෙන්නේ කියන එක. ඉතින් මේ වෙනකොට පැරිසියට හෙලිකොප්ටරයක් ආධාරයෙන් මේ රැගෙන එන්නේ සොලමන් ලේන්වයි. පේනවනේ එසේ මෙසේ ආරක්ෂාවක් යටතේ නෙමෙයි සොලමන් වරන් එන්නේ. සැලැස්මට අනුව මෙයාලත් සූදානම් වෙනවා. ඊතන් මෙයාලා බැලලා ඇවිල්ලා කුඩා කැමරාවක් සම්බන්ධ කරනවා. ඒක ආධාරයෙන් පාර දිහා බලන්න පුළුවන්. හෙලිකොප්ටර් එක මේ වෙද්දී අදාළ ස්ථානයට ගොඩ බැලලා ලේන්ව එකෙන් එළියට අරගෙන පොලිසිය දැඩි ආරක්ෂාව මැද්දේ ඔහුව ප්‍රවාහනය කරන්නයි හදන්නේ. ඉතින් මේ විදියට නගරයේ ඔස්සේ දැඩි ආරක්ෂාව මැද්දේ සොලමන්ව ප්‍රවාහනය කරමින් යද්දී අපි දකිනවා තවත් කෙනෙක් මේ රථපෙළ ෆලෝ කරන බව. රථපෙළ එනවා දකින මේ මනුස්සයා නියෝගය ලබා දෙනවා පාර වහලා දාන්න කියලා. ඉතින් මේ විදිහට පොලිස් කණ්ඩායම් ගමන් කරද්දී ඔවුන්ගේ ඉදිරියේ වතුර ටැංකි පුරව බවුස් එකක් හිතා මතාම පෙරලා ගන්නවා. මේත් එක්කම අර පාරට වාහන සියල්ලම යොමු කරනවා. දැන් ඉතින් තියෙන්නේ මෙයාලගේ රාජකාරිය තමයි. සොලමන් ඉන්න වාහනේ තමන් ළඟට ලං වෙනවත් එක්කම ඊතන් ওই විදිහට හප්පලා වතුරට පෙරලා දානවා. ඔයාලා හිතුවද නිකමටවත් ඊතන් එහෙම පොලිසියව මරන්න දෙයි කියලා? ඊතන් මොකද්ද කරන්න යන්නේ කියන දේ ගැන මුන්ටත් හිතා ගන්න බැරුව ඉන්නේ. මොකද තිබ්බ සැලැස්ම එහෙම් පිටින්ම දැන් වෙනස් වෙලා. ඊතන් මේත් එක්කම ට්‍රක් එකේ රිවර්ස් එකට අරගෙන පිටිපස්සේ
පිටිපස්ස හිටපු උන්ටිවත් පාර මැද්දේ හලලම තමයි යන්නේ. පොලිසියනුත් ඇවිල්ලා මුන්ව වට කරගන්නවා. සොලමන්ගේ ට්‍රක් එක ඇතුළටත් මේ වෙද්දි වතුර පිරෙන්න අරගෙනයි තියෙන්නේ. ඊතන් පොලිසියත් එක්ක මේ විදිහට ඔට්ටු වෙනකොට කවුරුනෝ දෙන්නෙක් ඇවිල්ලා ලේන්ව අරගන්නවා. ඉතින් එයාව වෙන කවුරුත් නෙමෙයි මිත්‍රවරුනි. අපේ ලූතරොයි බෙන්ජියයි ලේන්ට සම්බන්ධ කරලා තිබ්බ ට්‍රක් එකේ සිග්නලුත් ඔය විදිහට කට් කරලා දානවා. බිල්ඩින් දෙකක් අතරින් වේගෙන් ට්‍රක් එක දාපු ඊතන් ට්‍රක් එක මේ බිල්ඩින් දෙක අතරමැද හිර කරලා තමන්ගේ සැලස්මේ තිබ්බ ආකාරයෙන් නවත්තලා තිබ්බ බයික් ආකාරයෙන් පලා යන්නයි දැන් හදන්නේ. නමුත් වෝල්කර් මේ වෙලාවේ පිට වුණත් ඊතන්ගේ බයික් එක ස්ටාර්ට් වෙන්නේ ටික වෙලාවක් ගිහින්. මේ නිසා පොලිසියෙන් ඔහු පසුපස පන්නන්න ගන්නවා. බෙන්ජි මාව ඇහෙනවද? අපිට ඇහෙනවා. සැලස්ම වෙනස් වුණා. මාව වට කරලායි තියෙන්නේ. අර තැනේදී මාව ගන්න එන්න. වෝල්කර් දන්නේ එයාගේ පසුපසින් තවත් කෙනෙක් එන බව. කොහොම හරි ඊතන් පොලිසියත් එක්ක මේ විදිහට සෑහෙන වෙලාවක් හොරා පොලිස් සෙල්ලම කිසි අවුලක් නැතුව කරන් යනවා. නමුත් එක් අවස්ථාවකදී ඔහුගේ බයික් එක ඉදිරියෙන් ආපු කාර් එක හැප්පෙනවත් එක්ක ඊතන්ව වැටෙනවා. මේ වෙලාවේ පියෙකුත් අතට ගත්ත ඊතන් දුවලා ගිහිල්ලා ඔන්න ඔය පඳුරු ගොඩස්සට තමයි පයින්නේ. වෙලා තියෙන දෙයට පොලිසියත් ෆුල් කන්ෆියුස්. දැක්කද පොඩි සිදුරක් තියෙනවා. ඉතින් මේත් එක්කම පල්ලෙන් ආපු යාළුවා දෙන්න ඊතන්ව අරගන්නවා. ප්ලෑන් B එකක් ඊතන් වෙලාවට තමයි සැලසුම් කරලා තිබ්බේ. අනතුරුව සොලමන්වත් අරගෙන එයාලගේ හයිඩවුට් ප්ලේස් එකකට මේ ආකාරයෙන් දෙනවා. පස්සේ පොරවත් අරගෙන මෙතනින් යන්න හදද්දි තමයි මරුම් වැඩි සිද්ධ වෙන්නේ. දොර විවෘත කරනකොට ඒක ඉස්සරහා පොලිස් නිලධාරියක් මෙයාලව දැකලා මේ ගෑනු කෙනා කලබල වෙනවා. මෙහෙම දැක්කාම කලබල වෙන්නේ නැතු තියේ ඉතින් ඊතන් මේ වෙලාවේ මේ කෙනාව සංසුන් කරන්න උත්සාහ ගත්තී. මෙතනට ආපු එලෙනාගේ මිනිස්සෙක් මේ නිලධාරිනියට වෙඩි තියනවා. පසුව සාක්ෂි මකා දැමීමේ අරමුණින් මේ නිලධාරිනියව ඝාතනය කරන්න හදද්දී ඊට විරුද්ධ වෙන ඊතන් එක වරම මුන් ඔක්කොලවම ඝාතනය කළා දානවා. පසුව මේ වෙඩි තැබීම තමන් විසින් සිද්ධ කරා බවට කියන්න කියලා ඊතන් ඇතුළු කට්ටිය වාහනයට නැගලා පිට වෙනවා. මේ බයිකෙන් ආපු කෙනා නම් තාමත් වැඩි අතාරන පාටක් නැහැ. පාල මුඩට වෙලා මාන බලාගෙන ඊතන්ලගේ වාහනේ යනකන් ඉඳලා මේ කෙනා උත්සාහ කරන්නේ සොලමන්ව ඝාතනය කරන්නයි. කොහොම හරි මේ වෙඩිපාරවල වලින් බේරලා ආපු ඊතන් කාර් එක පාලමේ යටට තියලා නවත්තලා කට්ටියටම බහින්න කියනවා. පසුව සොලමන්වත් එක් කරගෙන ඊතන් තනියම මේ අභියෝගයට මුහුණ දෙන්නයි හදන්නේ. මේ බයික් එකේ යන පුද්ගලයාත් එක්ක දාපු ලොකු සෙල්ලමකින් අනතුරුව මේ දෙන්න මුහුණට මුහුණ කැහෙනවා. බැලින්නම් ඒ ඇවිල්ලා තියෙන්නේ එල්සා. මේ පාර නම් ඊතන් කලින් පාර වගේ කරගන්නේ ඕන දෙයක් වෙච්චාවේ කියලා ඊතන් එල්සාවත් යට කරගෙනම යනවා. ඔයාව නැවත දකින්න ලැබීම සතුටක් ඊතන්. මේ රෂියන් කාර්යයන්ගේ අවධානය එල්සාගේ දිහාවට යොමු වෙලායි තියෙන්නේ. ලේන්ව ඉක්මනින්ම මෙයාලගේ හයිඩවුට් ප්ලේස් එකකට ගෙනල්ලා එයාගේ බෙල්ලේ සම්බන්ධ කරලා තියෙන ට්‍රැකර් එක දැන් ඉවත් කරන්නයි හදන්නේ. කොහොම හරි මේ වැඩේ තප්පර 90කින් කරන්න ඕනි. තප්පර ගාන ඉවර වෙන්න ඕන මෙන්න තියෙද්දි ලූතර් සාර්ථක ලෙස මේ ට්‍රැකර් එක එළියට ගන්නවා. අනතුරු ඒක ඩ්‍රෝන් එකකට දාලා ඒක මේ ස්ථානෙන් ඈතකට පිටත් කරලා යවනවා. අවසාන වශයෙන් ඊතන් කියනවා තමස දැන් මගේ කියලා. ඔයා ගැන නම් පුදුමයන් පිරිලලාක්. ඔයාගේ සහෝදරයා සැලස්මක් ක්‍රියාත්මක කරන තරම් සුදුසු නෑ. ඔයාගේ මිනිස්සුත් ඔක්කොමලා මැරිලා ඒ වෙඩි හොමාරුවෙන් ලේනුත් මැරෙන්න තිබ්බා. ඉතින් මම වෙලාවට අනුව හැඩ ගැහුණා. මේ කතාබහේදී අවසාන වශයෙන් එලෙනා කියනවා ලන්ඩන් වලට යන්න. ඊට පස්සේ උපදෙස් ටික ලැබෙයි කියලා. ඒ සිදුවීමෙන් අනතුරුව එල්සා ඊතන් වර රහසෙන් මුණ ගැහෙනවා. මේකයි කතාව මිත්‍රවරුනි. එල්සාව තවමත් රූකඩයක් වගේ නටවන්නේ බ්‍රිතාන්‍ය MI6 එකෙන්. MI6 එකෙන් එල්සාට බාර දීලා තියෙන මෙහෙයම තමයි ලේන්ව කොහොම හරි ඝාතනය කරන එක. මොකද ලේන් බ්‍රිතාන්‍ය ආණ්ඩුවේ රහස් ගොඩක් දන්නවා. ඉතින් බ්‍රිතාන්‍ය ආණ්ඩුව කැමති නැහැ කොහොමදවත් ඒවා තවත් ආණ්ඩුවකින් දැනගන්නවට. ලේන්ව ඉවරයක් කරනකන් තමන්ට නතර වෙන්න බෑ කියලා තමයි එල්සා මෙතනදී කියන්නේ. ඉතින් ඊතන් ඇතුළු කණ්ඩායම ලන්ඩන් වලටත් මේ ආකාරයෙන් නාවාම එලෙනාගෙන් කෝල් එකක් එනවා. ඔයා පණිවිඩකරුව මුණ ගැහෙන්න සූදානම්ද? ඔව් මම කොහෙටද යන්න ඕන? ඔයා හමු වෙන්න කැමති කොහෙදීද? මේ වෙලාවේ කෝල් එක එල්සා ලොකේට් කරගන්නවා. ඊගාට මෙයාලා සොලමන්වත් අරගෙන ඉන්නේ භූගත ගබඩාවකට. මෙතනට එනකොට ලේකම්තුමා මෙතන ඉන්නවා. මං දෙවියන්ට යාඥා කළා මේක ඇත්තක් නොවෙන්න කියලා. ලේන්න පැත්තට අරන් ගින් සිහිය නැති කළා කුඩා කැමරා දෙකකුත් සම්බන්ධ කරනවා. මට කියනවාද මොන මගුලක්ද මෙතන සිද්ධ වෙන්නේ කියලා. අපිට තව විනාඩි 20කින් එලෙනත් එක්ක හමුවක් තියෙනවා. එය අපේ නැතිවෙච්ච ප්ලූටෝනියම් ටික අරගෙන එන පණිවිඩකරුව මුණගස්සවයි. සොලමන් ලේන් එක්ක හුවමාරු කරගන්න. ඉතින් මේ පාර බෙන්චිට තමයි සොලමන් වගේ විශ්වලා ගන්න වෙන්නේ. මමයි ලූතරයි ඔයාව පණිවිඩකරු ළඟට අරන් යන්නම්. වෝල්කර් නතර වෙලා සොලමන් ගැන බලා ගන්න. කොහොමදවත් ඉතින් ඇත්ත ලේන්ව නම් ඊතන් ජීවිතයට බාර දෙන්නේ නැහැ. මේ සංවාදය ඇස්සේ ලේකම්තුමා මහා කුණුහරුප කතාවක් කියනවා. මේ හමුවීම උගලක්. එලෙන CIA එකත් එක්ක වැඩ කරනවා. ඇය මුලින්දන් මෙහෙමයි. ජෝන් ලාක්වයි ප්ලූටෝනියම් ටිකයි දූතන්වයි අල්ලලා දුන්නාම ඇයට ඇමරිකාවෙන් ගොඩක් හොඳ නමක් ලබා ගන්න පුළුවන්. ඒත් ඉස්ලෝන් දන්නවනම් මේක උගලක් කියලා ඇයි එයා අපිට කලින් කිව්වේ නැත්තේ? ඉස්ලෝන් කියන්නේ අර CIA එකේ කළු ජාතික කාන්තාව. මොකද එයා හිතන් ඉන්නවා අපෙන් ඕනම කෙනෙක් ජෝන් ලාක් වෙන්න පුළුවන් කියලා. දැන් නැගේ සැකේ තහවුරු වෙලා කියලා ලිපිගොන වගේක් ඊතන්ගේ දිහාවට දානවා. මේකේ තියෙන තනිකරම හන්ට් තමයි ජෝන් ලාක් වෙන්න පුළුවන් කියන සැක කරන්න පුළුවන් සාක්ෂි. මේවා කොහෙන්ද ආවේ කියලා ලේකම්තුමා දන්නේ නැති වුණාට ඉතින් ඔයාලා නම් දන්නවනේ. ලේකම්තුමා කියන විදිහට මේවා අරගෙන තියෙන්නේ අර වොෂ්රූම් එකේදී මැරිච්ච මනුස්සයාගේ ෆෝන් එකෙන්. ඉතින් ලේකම්තුමා හදාන තැන් ඊතන් මේ මෙහෙයුමෙන් ඉවත් කළා. ඒ වැඩේ CIA එකට බාර දෙන්නයි. නමුත් මෙච්චර දුරක් ආපු ඊතන් ඊට ඉඩ දෙන්නේ නැහැ. මෙහෙලා ඊතන් ලේකම්තුමාගේ සිහිය නැති කරලා දානවා. වෝල්කර් මේ දෙයට විරුද්ධ වෙන්න යද්දී අපිට එලේනා මුණ ගැහෙන්න තව මිනිත්තු 15ක් තියෙනවා. ඔයාලට ප්ලූටෝනියම් ටික ඕනිද නැද්ද? බෙන්ජිටත් ඉක්මනින්ම සූදානම් වෙන්න කියනවා. කටහඬ වෙනස් වෙන උපකරණයකුත් සම්බන්ධ කරගෙන වෙස්මුණත් පැලඳගත්තාම
ගියාම ආයිතින් සොලමන් ලේන්ම තමයි. පසුව ලේන්න බලාගන්න වැඩේ වෝල්කර්ට බාර දීලා මෙයාලා වැඩේට පිටත් වෙනවා. ඔන්න දැන් තමයි මිත්‍රවරුනි වෝල්කර්ගේ ඇත්ත ස්වරූපය එළියට එන්නේ. තිරේ වහලා දාපු ඊතන් තමන්ගේ ආයුධයක් කොයි විදිහට සූදානම් කරගෙන යම් ප්‍රතිවිෂකුත් අරගන්නවා. පසුව ලේන් ගාවට ඇවිල්ලා ඔහුට නැවතත් සිහිය ලබා දෙනවා. සෙල්ලම් කරා ඇති. මං දැන් ඔයා මෙතනින් එළියට අරන් යනවා. ඒ කියන්නේ බලන් ගියාම මේ දෙන්නත් වැඩ කරන්න එකට අපි මේ ගොඩනැගිල්ලෙන් එළියට ගිය ගමන් එයාලා දැනගනීවි. මම මෙතන නතර වෙනවා. මොකද මම තාම හන්ට් එක ගනුදෙනු ඉවරයක් කරගත්තේ නැහැ. ඇයි ඔයාට මේක මෙච්චර සංකීර්ණ කරන්න ඕන? ගනුදෙනු හරිම සරලයි. මම ඔයාට හන්ට්ව අහු කරන්න උදව් කරනවා. ඔයා මට ප්ලූටෝනියම් ටික දෙනවා. ඉතින් මේ වෙලාවේ වෝල්කර්ගේ කටින්ම පිට වෙනවා. Taman තමයි ජෝන් ලාක් කියන එක. ටික වෙලාවක් යනකොට තමයි වෝල්කර්ට මෙතන සිද්ධ වෙන දේ ගැන පොඩි සැකයක් ඇති වෙන්නේ. මොකක්ද අත්වලා මේ වුනේ? මෙත් එක්කම ලේකම්තුමාගෙන් වෙපන් එකක් වෝල්කර්ට දික් වෙනවා. ඔයා එක ගොඩක් හොඳට කරානේ. හැබැයි මං හිතන්නේ ඕක නම් ලෝඩ් කරලා නැහැ. ඒත් මේක නම් ලෝඩ් කරලායි තියෙන්නේ. ඉතින් මෙන්න මේ දේ තමයි මිත්‍රවරුනි ඊතන්ට කරගන්න ඕනි උනේ. අද කතාවේ දෙවෙනි වතාවට තමයි කෙනෙක්ව ගොනාට ඇන්දුවේ. ඔයා ලිපිගොනු ස්ලෝන්ට දීලා හන්ට අහු කරන්නයි හැදුවේ. ඒ ගැන ඔයාට පොඩ්ඩක් පැහැදිලි කරන්න පුළුවන්ද? ඒවා කොහෙන්ද ලැබුණේ කියලා Taman දන්නේ නැහැ කියනකොට ස්ලෝන් එරික අනිත් පැත්තේ ඉඳන් කියනවා මං නම් දන්නවා කියලා. ඔයා කැමති මෙයාව කොහෙට ගෙනත් දෙනවටද? මං උතන්ට එන්නම් කියනවත් එක්ක මෙයාලා හිටපු ස්ථානයක පාටම විදුලිය විසන්ති වෙනවා. ටික වෙලාවකින් මේ ස්ථානයට ආපු එරිකගේ මිනිස්සු වගේක් මෙයාලා වට කර ගන්නවා. මං හිතුවේ අපි අතර ගිවිසුමක් තියෙනවා කියලා. ගිවිසුමක හිටියා තමයි. ඒත් දැන් එහෙම නැහැ. මේ ගෑනිට ඕනි කරලා තියෙනවා මේ ඔක්කොලාම Taman ගාවට අරගන්න. නමුත් වෝල්ක මේ මොහොතේ හැමෝටම වඩා පියවරක් ඉදිරියෙන් මේ කණ්ඩායම අතරේට භෝගේ මිනිස්සු කිහිප දෙනෙක් එක පාටම අනිත් සෙබළුන්ට වෙඩි තියන්න ගන්නවා. මේත් එක්ක විශාල වීඩියෝ මාරුවක් දෙගොල්ල අතර සිද්ධ වෙනවා. වෝල්ක මේ වෙලාවේ පිටිපස්සෙන් නීතන්ට වෙඩි තියන්න හදද්දී ඊට ලේකම්තුමා මැදිහත් වෙනවා. නමුත් මිත්‍රවරුනි අවාසනාවන්ත ලෙස වෝල්කගේ දරුණු පිහිපාරකට ලේකම්තුමාව අසු වෙනවා. වෝල්කව ලූතව අල්ලගෙන ওই විදිහට මෙතනින් පිට වෙන්න උත්සාහ ගත්තී ලූතාර ට්‍රැකර් ඩිවයිස් එකක් වෝල්කගේ ශරීරයට සම්බන්ධ කරනවා. පොරනම් කොහොම හරි කරලා මෙතනින් පැන ගන්නවා. මේ වීඩියෝ මාරුව සමතේකට ආවට පස්සේ යාළුවෝ ටික දකිනවා ලේකම්තුමාට සිද්ධ වෙලා තියෙන දේ. ලේකම්තුමාගේ අවසාන වචනේ තමයි මේ කොහොම හරි ඉවරයක් කරන්න කියන එක. ඊතන් එළියට එනකොට තවත් මිනිස්සු ටිකක් ඇවිල්ලා බෙන්ජිට පුළුවන් වෙනවා ට්‍රැකර් ඩිවයිස් එකෙන් වෝල්ක ඉන්න තැන හොයාගන්න. ඊතන් මේ දේවස්ථානයේ මැද්දෙනුත් යනවා. බෙන්ජි Tamanට යන්න කියන දිශාවල් වලට පාරක් හදාගෙන හරි ඊතන් දුවනවා. වෝල්ක හදන්නේ දැන් මේ ටවර් එක දිගේ උඩට ගිහින් හෙලිකොප්ටරයක් ආධාරයෙන් පැන ගන්න. කොහොම හරි සෑහෙන දුරක් හති දාගෙන දුවගෙන ආපු ඊතන් අන්තිමට මේ එලිවේටර් එකෙත් තෙල්ලෙනවා. වෝල්ක පල්ලෙහා බලද්දී ඊතන් ඉන්නව වඳුර වගේ එල්ලිලා. වෝල්ක මේලා විඩි තියන්න හැදුවත් ඔයාට ඒක කරන්න බෑ නේද? ඔයාගේ ප්ලූටෝනියම් ටික අරගන්නකම් ඒක කරන්න බෑ. නෑ. එයාට තාමත් ඔයාගෙන සැලසුම් තියෙනවා. ඔයාම ගිහින් බාර වෙලා ඔයා තමයි ජෝන් ලාක් කියලා පිළිගන්න ඕන. මම එහෙම කළේ නැත්තම් මේ වෙලාවේ ඊතන්ගේ හිටව බිරිඳගේ ෆොටෝ එකක් වෝල්ක පෙන්නනවා. මම ඇයගේ ආරක්ෂකයා හන්ට්. මම ආයෙත් ආව දැක්කොත් ඇය මැරෙනවා. ඉතින් අවසානයේට වෝල්ක ලේන් එක්කම හෙලිකොප්ටර් එකකින් පලා යනවා. මේ පරාජිත සිදුවීමෙන් අනතුරුව ලූතගේ කතාවකට අපි පොඩ්ඩක් යන්. මේ සැලසුම හොයාගන්න පුළුවන් වුණේ ඩොක්ටර් ඩී බ්‍රූඩ්ලිගේ විද්‍යාගාරයෙන්. මේක මෙගාටොන් 5ක පරමාණුක උපකරණයක්. ඒක දෙවන ලෝක යුද්ධයේදී නිදහස් වෙච්ච ප්‍රමාණයට වඩා ගොඩක් වැඩි. වෝල්ක සහ ලේන් ගාව දැනට ප්ලූටෝනියම් හර දෙකක් තියෙනවා. ඒ කියන්නේ බෝම්බ දෙකක් නිෂ්පාදනය කරන්න පුළුවන්. එක බෝම්බයක් බලරහිත කරන්න හදනවා නම් අනිත් බෝම්බ ඉබේටම පිපිරෙන්නයි හදලා තියෙන්නේ. ඒ කියන්නේ බෝම්බේ ක්‍රියාත්මක කළාට පස්සේ අක්‍රිය කරන්න බෑ. ඒක කරනවා නම් කරන්න පුළුවන් රිමෝට් පිපුරුම් උපකරණයට විතරයි. එහෙම නැතුව කරන්න විදියක් නැහැ. ටෙක්නිකලි කිව්වොත් මේක තනිකරම සියදිවි නසා ගන්න මෙහෙයුමක්. අර මොහොතේදී ලේන්ගේ ශරීරයෙන් අර ට්‍රැකර් එක ඉවත් කරද්දී ලූත මෙයාලගේ ට්‍රැකර් එකක් එයාට සම්බන්ධ කරලා තියෙනවා. ඒක සම්බන්ධ කරලා තියෙන පැය 36කට පස්සේ ක්‍රියාකාරී වෙන්න. ඒ කියන්නේ ඔයා එයාට යන්න දෙන්න සැලසුම් කරන් හිටියද? ඔව්. හැබැයි මේ විදියට නම් නෙමෙයි. එයා ආවිය ප්ලූටෝනියම් ගාවට ගෙනියනවා. කොහොමද මෙච්චර විශ්වාසයකින් කියන්නේ? එයා මාව හිරේට දාන හදපු සැලැස්ම සුන්නත් දුර වෙලා ගියා. එයා දැන් මේකේ අවසානයකට ඒවි. ඉතින් ඔන්න ඔය පෙන්නන ලොකේෂන් එක තමයි කණ්ඩායමේ ඊගාව ගමනාන්තය වෙන්නේ. පිළිගන්නවා සියලුම දෙනාව කාශ්මීරයට. ටික වෙලාවකින් මෙයාලගේ සිග්නල් එක ලොස්ට් වෙනවා. ඒ කියන්නේ ලේන්ගේ කට්ටිය ට්‍රැකර් එක හොයාගෙන කොහොම හරි මෙතන ඉඳන් සැතපුම් 30ක් ඊසානයට වෙන්න තමයි ෆයිනල් ලොකේෂන් එක තියෙන්නේ. ඒ හරිය තියනවලු වෛද්‍ය කඳවුරක්. මේ කියන කඳවුර පිහිටා තියෙන්නේ සයිෂාන් ග්ලැසියරයට යටින්. ඉතින් නියුක්ලියර් පිපිරීමකට පුළුවන් ඒ ග්ලැසියර් එක විනාශ වීමෙන් ස්වභාවික වාරි මාර්ගයට විශාල බාධාවක් ඇති කරන්න. ඉන්දියාව සහ පාකිස්තානයට ජලය සපයන ප්‍රධානම ක්‍රම නවතමින් එයා ලෝකේ ජනගහනයෙන් 3න් එකක් බඩගින්න මරන්නයි හදන්නේ. මේ බෝම්බය නිෂ්ක්‍රිය කරන්න විදියක් හොයාගෙන සමහරවිට මෙතන බෝම්බ මෙහෙයුම් පද්ධතියට ගලා යාමක් තියෙනවා. ඒ රිමෝට් පිපුරුම් උපකරණයට දැවුම් යතුරක් ඕන වෙනවා. ඔයා ඒ යතුර අයින් කරොත් ඒකෙන් ෆේල් සේෆ් ස්විච් එක ක්‍රියාත්මක වෙලා අපිට ෆියුස් එක කපන්න පුළුවන් වෙනවා. ඒක එක්කෙනෙක් සිද්ධ කරනකොට අනිත් අය බෝම්බේ ෆියුස් එක කපන්න බලන් ඉන්න ඕන. ඉතින් කණ්ඩායම මේ විදිහට ටිකෙන් ටික ලඟ වෙනකොට ලේන් තමන්ගේ වැඩේ මේ වෙද්දිත් පටන් අරගෙනයි තියෙන්නේ. මේ උපකරණ දෙකම දැන් ක්‍රියාත්මක වෙලායි තියෙන්නේ. මිනිත්තු 15ක් ඇති ඔයාලට ආරක්ෂිත දුරකට යන්න. මම දුවපු කාලය අවසන්. මෙතන තමයි මගේ අවසානය වෙන තැන. වෛද්‍ය කඳවුර වෙතට කණ්ඩායම
කණ්ඩායම එනවා. විකිරණ උපකරණ ආධාරයෙන් හොයන්න ගියත් වැඩේ කියන්නේ මෙතන එක්ස්රේ මැෂින්, CT මැෂින් එහෙම තියෙන නිසා විකිරණශීලීතාවය ගොඩක් වැඩි. ඉතින් පිදුරු ගොඩේ ඉදි කට්ටක් හොයන වැඩේ කට්ටිය පටන් ගන්නවා. මේ අතරවාරේ ඊතන් තමන් නොහිතපු කෙනෙක්ව මෙතනදී මුණ ගැස්ස වෙනවා. ඒ තමයි ඊතන්ගේ හිටව බිරිඳ. ඇයගේ ජීවිතය ආරක්ෂාවටම තමයි ඊතන් ඇය තමන්ගෙන් ඉවත් කරේ. ඇයට මේ වෙද්දි සැමියෙකුත් ඉන්නවා. මොවුන් දෙන්නම ડોක්ටර්ස්ලා. එයාලා එකතු වෙලා තමයි මේකේ ඉන්න රෝගීන්ට බෙහෙත් කරන්නේ. මේ අතරවාරේ ලූතර්ට විශේෂ දෙයක් හම්බ වෙනවා. තමන්ගේ ආදරයටත් සමුදේලා ඊතන් ඉක්මනින්ම එන්නේ ඒ හෝඩුවව දෙසට. අර දුරස්ත පාලකේ අතුරක් දීලා සොලමන් වෝල්කර්ට කියනවා හෙලිකොප්ටර් දෙකම අරගෙන පිට වෙලා යන්න කියලා. මේ තියෙන්නේ මෙයාලා හොයපු නියුක්ලියර් බෝම්බ දෙකෙන් එකක්. පොඩියට තිබ්බට විනාශය නම් පොඩි නෑ. මේක මෙතන තියෙනවා කියන්නේ අනිත් එකත් මීට ආසන්නයේම තියෙන්න ඕන. එයා තවමත් මෙතන. ලූතර් මේක ගැන බලා ගන්න. ඔය දෙන්න මාත් එක්ක එන්න. ඉතින් ලූතර් තනියම වැඩි පටන් ගන්නවා. අර අතුරත් සම්බන්ධ කරලා වෝල්කර් හෙලිකොප්ටර් එක දිහාට ඇවිදගෙන යද්දී මේ සිදුවීම මේ තුන් දෙනා දකිනවා. වෝල්කර් මේ වෙලාවේ ගණන් කිරීම ආරම්භ කරනවා. අපි බලමු ඊතන්ට වෝල්කර් වල්ලගන්න පුළුවන් වේද කියලා. වාහනේ මෙතනට එනකොටත් වෝල්කර්ගේ හෙලිකොප්ටර් එක පිට වෙනවා. මං කොහොම හරි කරලා හෙලිකොප්ටර් එක අල්ලගන්න ක්‍රමයක් හොයාගන්නම් කියන ඊතන් මේ දෙන්නට ලේන්වයි අනිත් බෝම්බයි හොයන් යන්න කියනවා. මොන මගුලක්ද කරන්න යන්නේ? මං නම් ඔය දිහා බලන්නේ. ඊතන් කොහොම හරි ඇවිල්ලා අර අනිත් හෙලිකොප්ටර් එකේ ලණුවේ එල්ලෙනවා. වෝල්කර් දන්නේ නැහැ යාගේ පස්සෙන් මාරයා තමයි එන්නේ කියන එක. මේ දෙන්න පන දාගෙන හොයන්නේ ඉතුරු බෝම්බේ. මේ වෙලාවේ ලූතර්ගේ සහායට ජූලියත් මෙතනට එනවා. කොහොම හරි කරලා අර හෙලිකොප්ටර් එකට ගොඩ වෙච්ච ඊතන් ඒ හිටපු උන් දෙන්නටත් පහර දීලා හෙලිකොප්ටර් එක තමන් අතට අරගන්නවා. තමන් හෙලිකොප්ටර් එකේ ඉන්නේ කියලා අහුවාම හැමෝම අහනවා ඔයාට හෙලිකොප්ටරුත් පදින්න පුළුවන්ද කියලා. බලමු කියනන් ඊතන් හෙලිකොප්ටරයක් එලවන හැටි. ඊතන් දැන් හදන්නේ මේ පල්ලෑ තියෙන බඩු තොගය අර හෙලිකොප්ටරේ උඩට අතාරින්න. මොන දෙයටත් තව විනාඩි 11යි තියෙන්නේ. අනිත් හෙලිකොප්ටරයෙන් උඩට අරගෙන ඒකත් පසු කරගෙන ආව ඊතන් බඩු තොගේ ඉදිරියට අරන් ගිහින් අතාරිනවා. කොහම හරි 99න් පයිලට් ඒ කරදරෙන් බේර ගන්නවා. ඔන්න දැන් ඊතන්ට පොඩි ප්‍රශ්නයක් වෙන්නයි යන්නේ. වෝල්කර් එළියට දාලාගත්ත මැෂින් ගන් එකකින් මෙන්න වෙඩි තියන්න ගන්නවා. එහෙනම් කට්ටිය බලා ගන්න මහා හෙලිකොප්ටර තරඟය. මේ සංඥා ඔස්සේ යනකොට බෙන්චිට විකිරණශීලීතාවයේ වැඩිම ස්ථානයක් මුණ ගැහෙනවා. මේ දෙන්නත් එකතු වෙලා ටිකෙන් ටික බෝම්බේ නිෂ්ක්‍රිය කිරීමට අදාළ දේවල් සිද්ධ කරන ගම. ගම්මානයට ඇවිල්ලා හිටපු එල්සා මේලාවේ දකින්නවා තමන්ගේ සතුරා ලේන් ඉන්නවා. තමන් එනකන් එල්සාට ඉන්න කියලා කිව්වත් එල්සා නතර වෙන්නේ නැති පාටයි. බෙන්චි මේ බොක්ස් එකක් කඩලා බලද්දි ඒක ඇතුලේ තියෙන එක්ස්රේ මැෂින් එක. අනිත් ඒ වගේත් එච්චරම තමයි. මේ විදි ලේන්ගේ නිවසේ ඇතුලේ ඉන්න එල්සාට අනිත් බෝම්බයක් හම්බ වෙනවා. මේත් එක්කම හැංගිලා හිටපු ලේන් එල්සාට පහර දෙනවා. වෝල්කර්ගේ හෙලිකොප්ටර් එක පස්සෙන් ඊතන් පන්නගෙන එද්දි ඊතන් එක් වෙලාවක තමන්ගේ හෙලිකොප්ටර් එක මේ වලාකුළු අතරින් යටට දානවා. නමුත් වෝල්කර්ගේ පයිලට් ඒ වැඩේ කරන්නේ නැහැ. මොකද එයාට මොනවද තියෙද කියලා කවුද දන්නේ. හැබැයි ටික වෙලාවකින් ඊතන් නැවතත් වේගෙන් උඩට එනවා. ඊතන් කොහමයි try කරන්නේ හෙලිකොප්ටර් දෙක එකට ගට්ටන්න. මේ දෙන්න නම් මේ වෙද්දී බෝම්බේ ෆියුස් එක ළඟටම ඇවිල්ලා ඉන්නේ. එල්සාව ලේන් අල්ලගෙන දාලා තියෙන ගැටෙත් එක්ක පොඩ්ඩක් සෙල්ලම් දාන්න අමාරුයි. මේ වෙලාවේ එළියේ බෙන්චි කෑ ගහන සද්දෙට එල්සාත් ඇතුළේ ඉඳන් කෑ ගහනවා. එල්සාව හොයාගෙන බෙන්චි මේ නිවස ඇතුළට එද්දී එනකම් බලාගෙන ඉඳපු ලේන් ලනුවකින් බෙන්චිගේ බෙල්ල හිර කරන්න ගන්නවා. ලේන්ට පුළුවන් වෙනවා අන්තිමේට බෙන්චිවත් යටත් කරගන්න. බෙන්චිව පෝරකයට යවන්නයි හදන්නේ. මේ වෙලාවේ හොඳටම තරහකින් ඉන්න එල්සා තමන්ව ගැට ගහලා තිබ්බ පුටුවක් කඩාගෙන නිදහස් වෙනවා. ලේන් එක ආයෙත් සටන පටන් ගත්තී බෙන්චිට කකුල තියාගෙන පොඩි බොක්ස් එකක් එවනවා. ඉතින් දිගින් දිගටම වෝල්කර්ගේ හෙලිකොප්ටර් එක පස්සෙන් පන්නන් ආපු ඊතන් අන්තිමේට තමන්ගේ හෙලිකොප්ටර් එක වෝල්කර්ගේ හෙලිකොප්ටර් එකේ වද්දවනවා. මේත් එක්ක හෙලිකොප්ටර් දෙකම විනාශ වෙලා පල්ලයට ඔය ආකාරයෙන් කඩම් වැටෙනවා. මේ අතරවාරේ එල්සාට පුළුවන් වෙනවා මෙතනදී ලේන්ගේ තුස්ම ඉරකල්ලාගේ සිහිය නැති කරලා දාලා අපේ බෙන්චිවත් බේර ගන්න. දැන් තියෙන ඉතින් ෆයිනල් බොස් ෆයිට් එක තමයි. වෝල්කර්ට සිහියනකොට එයා ඒ හෙලිකොප්ටර් එක තවදුරටත් පල්ලයට පෙරලෙන්න ගන්නවා. වැඩේ කියන්නේ මේක පෙරලීගෙන එන්නේ ඊතන්ගේ දිහාවට. පස්සේ දෙකම ওই විදියට මේ දෙබොක්කා වාසේ ඉර වෙනවා. ඊතන්ගේ හෙලිකොප්ටර් එක ඇවිල්ලා පල්ලය වදිනවත් එක්ක හොඳටම රත් වෙච්ච තෙල් බටයක් ගැලවිලා ගිහින් වෝල්කර්ගේ මූණේ වදිනවා. මේකෙන් වෝල්කර්ගේ එක පැත්තක් සම්පූර්ණයෙන්ම පිලිස්සෙනවා. ඊතන් තමන්ගේ ෂීට් බෙල්ට් එක ගලවලා ගිහින් එල්ලෙන්නේ අර දුරස්ත පාලකේ සම්බන්ධ කරලා තියෙන බෙල්ට් එකේ. කොහොම හරි දෙන්නම ওই විදියට පල්ලයට පෙරලිලා ඊතන් පැත්තකට විසික් වෙද්දී හෙලිකොප්ටර් එක හුක් එක නිසා ගල් පතුරක එල්ලෙනවා. පිපිරීමට තව පොඩි කාලයක් ඉතුරු. මේ දෙන්නත් අදාළ වයර් දෙක කපන්න ගන්නවා. ඊතන්ට සියයලා නැගිටලා බලද්දී වෝල්කර් ඉන්නව නිකන් සොම්බියෙක් වගේ. ඊතන් කොහොම හරි උත්සාහ කරන්නේ අර දුරස්ත පාලකේ අරගන්නයි. කොහොම හරි දෙන්නත් එක්කලා මේ දිහේ සෑයන පොරබෙදිල්ලක් කරනකොට දෙන්නම් වඳුරු දෙන්න වගේ මේ ප්‍රපාතයෙන් පල්ලයට එල්ලිලා ඉන්නේ. හුක් එක සම්බන්ධ වෙලා තියෙන ගල් පතුරත් කැඩෙන්න ඔන්න මෙන්නයි තියෙන්නේ. ටික වෙලාවකින් හුක් එක ගැලවිලා ඉදිරියට ඇවිල්ලා තවත් ගල් පතුරක හිර වෙනවා. ඊතන් වෝල්කර්ට පයින් පාරවල් ටිකක් දීලා කන්ද දිගේ උඩට නගිමින් යද්දී ඊතන් හිතා මතාම අර හුක් එක පල්ලයට අදිනවා. ඉතින් මේ වෙලාවේ වේගෙන් ආපු අර හුක් එක වෝල්කර්වත් අරගෙනම තමයි යන්නේ. ඊතන් තමන්ට පුළුවන් උඩරින් වේගෙන් උඩට නගිද්දී මෙයාලා අවසාන කොළපාට වයර් කපන්න බලාගෙන ඉන්නේ. කවුන්ට්ඩවුන් එක ඉවර වෙනවත් එක්කම මෙයාලා වයර්ස් කපනවා. මෙත් එක්කම අපිට පෙන්වන්නේ ෆ්ලෑෂ් බෑක් එකක්. ඔයාලා හිතුවේ බෝම්බෙවත් පිපුරුණා කියලාද? නෑ. ඊතන් හරියම වෙලාවට දුරස්ත පාලකේ යතුරු ඉවත් කළා. ඉතින් මේ විදිහට ප්ලූටෝනියම් ගෝල දෙකත් උපකරණයෙන් එළියට එනවා. මේ විදිහට තමයි අපේ ඊතන් ලෝකයේ තුනෙන් එක ජීවිත බේරාගත්තේ. අවසානයේ සොලමන් ලේන තරව කරුවෙක් ලවා MI6 එකට බාර දෙනවා.
ඒකෙන් එල්සට බ්‍රිතාන්‍ය බුද්ධ්‍යංශත් එක්ක තිබ්බ ගනුදෙනුවත් අවසන් වෙනවා. ලෝකයට IMF එක ඕන වෙනවා. අපිට ඔයාලා වගේ මිනිස්සු ඕන කරනවා. කවුද එක ජීවිතයක් ගැන හිතන්නේ? ඒ අය ජීවිත මිලියනයක් ගැන හිතනවා තරම් වටිනාකමකින්. ඉතින් මේ විදියට තමයි අද කතාවේ අවසානයත් සිද්ධ වෙන්නේ. මොකද හිතන්නේ මිත්‍රවරුනි, Mission Impossible 2023 කතාවත් ඕනිද? එහෙනම් channel එක subscribe කරන් කමෙන්ට් එකක් දාන්න යන්න. තවත් කතාවකින් හම්බෙනකන් මගේ මිත්‍රයන් සියලුම දෙනාට ජය වේවා.